අයිබුවන් සුබුදැස්සනක් වාසනාවන්ත ජයග්‍රාහි දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔබ එකතු වෙන්නේ සතියක පත්තර බින්දුවත් එක්ක අද දවසෙත් අපේ ජාතික පුවත්පත්වල තොරතුරු බොහොම ඉක්මනටම ඔබට කියන්න සූදානම්. විශේෂයෙන් දැන් මේ දවස්වල දේශපාලනයේ උණුසුම් මාතෘකාවක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම කොරෝනා මර්ධනය සඳහා රජය ගෙන යන වැඩපිළිවෙල විශේෂම එන්නත් කරන වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙමින් පවතින කාල සීමාවක් ජනාධිපතිතුමන් සඳහන් කළා. දැන් ජූලි මාසෙ 31 වෙනිදා වෙනකොට වයස අවුරුදු 30ට වැඩි සියලු දෙනාට විශේෂයෙන් බස්නාහිර පළාත කේන්ද්‍ර කරගනිමින් මේ සියලු දෙනාටම එන්නත් කරන්නේ සාර්ථකව අවසන් කරන්න කටයුතු කරනවා කියලා. ඉතින් බොහොම ලොකු වගකීමක් සහ බහරදුර අභියෝගයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මේ සියලු දේවල් පිළිබඳව අද දවසේ ජාතික පුවත්පත් තොරතුරු වාර්තා කරනවා. අපි කියන්න සූදානම්. ඊට කලින් මාත් එක්ක ඉන්න සමීර. සුබදැසනක් සමීර. සුබදැසනක් නඩිත්. සුබදැසන ප්‍රාර්ථනා කරනවා අපි බලාගෙන ඉන්න හැමෝටම අද දවසේදී. ඒ ප්‍රාර්ථනාවත් එක්ක මේ අභියෝගාත්මක කාලවකවානුවේ අභියෝගයේ ජයග්‍රහණය පෙළ ගැහෙන ඔබත් එක්ක සතියක පත්තර බේන්තුව මේ විදිහට අපි ආරම්භ කරන්න සූදානම්. නඩිත් අපි සුපුරුදු පරිදි වෙනදා වගේම අද දවසේදීත් මේ අභියෝගය පිළිබඳව මුලින්ම සඳහන් කළ යුතුමයි. තවමත් මේ අභියෝගය අපිත් එක්ක තිබෙනවා. ඒ අභියෝගය ජයග්‍රහණය කරන්න ඔබටම තමයි හැකියාව ලැබෙන්නේ. ඒ නිසා මේ අභියෝගය ජයග්‍රහණය කිරීම සඳහා රජයක් හැටියට සෞඛ්‍ය අංශ මේ සියලු දෙනා ගන්නා උත්සාහයට ඔබත් අනිවාර්යෙන්ම සහයෝගය ලබා දිය යුතුයි. අපි සඳහන් කරන්නම් අද උදෑසන වන විට වාර්තා වී තිබෙන කොවිඩ් ආසාදිතයන් ප්‍රමාණය ඒ අනුව රෝගීන් 2,62,795 දෙනෙක් රට තුලින් මේ මොහොත වන විට වාර්තා වී තිබෙනවා කොවිඩ් රෝගීන් ලෙස. ඒ වගේම ඒත් එක්කම සුව වුණු පිරිස නඩිත් වාර්තා වෙනවා 2,29,541ක් දක්වා ඉහළ ගිහින් තිබෙනවා රෝගීන්ගේ සුව වීමේ ප්‍රමාණය. ඒ වගේම ප්‍රතිකාර මධ්‍යස්ථානවල ප්‍රතිකාර ලබමින් සිටින පිරිස මේ මොහොත වන විට 30,134ක් වෙනවා. ඉතින් ඒත් එක්කම අලුතින් ඊයේ දවස වන විට 1,823 දෙනෙක් රෝගීන් රට තුලින් තවමත් සොයා ගනිමින් සිටිනවා. ඒකයි තියෙන අභියෝගය. ඒ නිසා මේ අභියෝගාත්මක අවස්ථාවේ ඔබ පරිස්සම් වෙන්න. ඔබ නිවසින් බැහැරට යනවා නම් මේ සතියාන්තේ කල්පනාකාරී වන්න. නිවසින් එක් පුද්ගලයෙක් පමණක් තවමත් බැහැර යන්නට ඔබ උත්සාහ කරන්න. පවුල පිටින්ම ගිහිල්ලා බඩු ගන්න සාපු සවාරි යන්න සූදානම් වෙන්න එපා. තවමත් අභියෝගයේ තිබෙන නිසා. ඒ වගේම රට තුලින් මරණ 3,157ක් වාර්තා වී තිබෙනවා. ඒ නිසායි අපි නිතර සඳහන් කරන්නේ තවමත් මීටරයේ පරතරය තබාගෙන නිතර දෑත් සෝදමින් මුවාවරණ පළඳමින් මේ කටයුතු වලට දායකත්වය ලබා දෙන්න. එහෙම වුණොතින් අපිට රටක් හැටියට මේ අභියෝගයේ ජයග්‍රහණය කරන්නට පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම අපි සියලු දෙනා රටක් හැටියට අභියෝග ජයග්‍රහණය කළොතින් පුරුදු විදියට අපිට යලි රටේ ජීවත් වන්නට වාසනාව තියෙයි. ඒ නිසා ඔබේ ආදරණීය පිරිස ඔබත් එක්ක ජීවත් වුණු පිරිස තවදුරටත් රැක ගැනීම ඔබ සතු වගකීමක් වෙනවා. නඩිත් අපි මේ තත්ත්වය ලංකාවේ ඇති වී තිබෙන තත්ත්වය අපේ රටේ තිබෙන තත්ත්වය පිළිබඳව තොරතුරු වාර්තා කළේ. ගෝලීය වසංගත තත්ත්වයක් තිබෙන නිසා මේ තත්ත්වය පිළිබඳව අපෙන් එහා රටවල කොහොමද කියලා අපි සොයා බලමු. හොඳයි සමීර කිව්වා වගේම දැන් මේ වෙනකොට අපේ රටට පමණක් නෙවෙයි ලෝකයේටම කොරෝනාව අභියෝගයක් වෙලා තියෙන්නේ. කොරෝනාවත් එක්කම විශේෂයෙන්ම දැන් මේ වෙනකොට කතා බහ කරනකොට ලෝකයේම කෝටි 18කට වැඩි කොරෝනා ආසාදිතයන් 18 කෝටි 38,32,259 දෙනෙක් ලෝකයේම කොරෝනා ආසාදිතයන් බවට පත් වෙලා ඉන්නවා. අතරින් 16,65,180 දෙනෙක් දැන් මේ වෙනකොට කොරෝනාව ආසාදනය වෙලා සුව වෙලා ඔවුන්ගේ දෛනික කටයුතු සිද්ධ කරන කාල සීමාවක්. හැබැයි අවාසනාවකට සමස්ත ලෝකයේම ලක්ෂ 40කට ආසන්න පිරිසක් 39,79,432 දෙනෙකුට ජීවිත අහිමි වෙලා තියෙනවා කොරෝනාව හින්දා. ඉතින් මේ දිගක් පළලක් අපි දන්නේ නැහැ, සීමාවක් අපි දන්නේ නැහැ. කොරෝනාව තව කොච්චර කාලයක් ලෝකෙ තියෙයිද කියලා අපි දන්නේ නැහැ. හැබැයි හොඳම විසඳුම එන්නත් කරන්නේ. ඒ නිසා එන්නත් කරන්නේ සිද්ධ කරන්න ලෝකයේ බොහෝ රටවල් දැන් පෙළඹෙන කාල සීමාවක්. සමහර එන්නත් හිඟයි. අපි දන්නවා ඇස්ට්‍රාසෙනෙකා එන්නත දැන් මේ වෙනකොට ලෝකේ හිඟ එන්නතක් බවට පත් වෙලා තියෙනවා. අපේ රටේ තත්ත්වය ලෙසමයි. හැබැයි ඒ වෙනුවෙන් ආදේශක ඉදිරියේදී පාවිච්චි කරනවා කියලා තොරතුරු වාර්තා වෙනවා. විශේෂයෙන්ම Pfizer BioNTech එන්නත, ඒ වගේ Moderna එන්නත මේ දේවල් පාවිච්චි කරන්න සූදානම්. ඒ වැඩපිළිවෙලත් එක්ක අපි විශ්වාස කරනවා කොරෝනාව යම් තාක් දුරකට පාලනය වෙයි. සදහටම ලෝකෙන්ම කොරෝනාව තුරන් කරන්න ඒක බොහොම වැදගත් වේ. අපි පත්තර බින්දුව ආරම්භ කරන්න කලින් හැමදාම ඔබට පොතක් ගැන කියනවා. අද කියන්න හදන්නේ ටිකක් විශේෂ පොතක් ගැන. මේ PB අබේකොන් මහතාගේ ස්වයං ලිඛිත චරිතාපදානයේ නම් කරලා තියෙන්නේ විසල් අහසයට කඳුහෙල් බෝමා. ඔබට මේ කෘතියේ නම නම් එච්චර පැහැදිලිව පේන්නේ නැතුව ඇති. කෙසේ වෙතත් විසල් අහසයට කඳුහෙල් බෝමා කියලා තමයි මේ කෘතිය
නම් කළා තියෙන පී.බී. අබේකොන් මහත්මයා පිළිබඳව කතා කරනකොට එතුමන් රාජ්‍ය සේවයේ ඉහළම තැනට ගිය කෙනෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. හිටපු ජනාධිපති ලේකම්වරයෙක් පී.බී. අබේකොන් මහත්මයා කියන්නේ. ඉතින් මේ පී.බී. අබේකොන් මහත්මයා පිළිබඳව කතා කරනකොට විශේෂයෙන්ම එතුමන් පිළිබඳව මතකය අවදි කරනකොට රාජ්‍ය සේවයේ බොහොම දැඩි තීන්දුව తీරන ගත්ත කෙනෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම පාස්පෝර්ට් එක නැත්නම් මේ විදෙස් ගමන් බලපත්‍රය ඔන්ලයින් තාක්ෂණය හරහා යාවත්කාලීන කරන්න මේ අවශ්‍ය කටයුතු සම්පාදනය කෙරෙනෙත් අබේකොන් මහත්මයාගේ කාල සීමාවේදී. ඒ වගේම විශිෂ්ට රාජ්‍ය නිලධාරියෙක් කියලා අපිට අනිවාර්යෙන්ම හඳුන්වන්න පුළුවන් පී.බී. අබේකොන් මහත්මයාව. එතුමන් පිළිබඳව මහාචාර්ය රංජිත් බණ්ඩාරයන් මේ විදිහට ලියනවා. මේ ස්වයං චරිතාපදානයේ කියවන ඕනෑම කෙනෙකු මේ මගේ කතාවයි නැත්නම් මා දන්නා ඒ ධෛර්ය සම්පන්න මිනිසාගේ කතාවයයි කියනු නොඅනුමානයි. මේ කෘතිය මගින් අපට කියා දී ඇති පාඩම් බොහෝමයි. අප අතරින් අපට වඩා වෙනසයි නිර්මාණය කළ හැකි. අනිකාට වඩා තමන් වෙනස් කර ගැනීමට නම් තමන් තුළ ඇති ශක්තියින් ඉස්මතු කරගත යුතුයි. ඉලක්ක ජය ගැනීමට ගැළපෙන උපාය මාර්ග පුත්කලානුබද්ධයි. ජයග්‍රහණය සඳහා වන මෙවලම් මේ විසල් අහස යට බොහෝමයි. එවැගේම එහෙත් ඒවා වලකන කඳුහෙල් අවුල් වියවුල් උකුල් සහ රැවටිලි බස් අනන්තයි අප්‍රමාණයි. ඒ නිසා ඒවාට මුහුණ දීමට අවශ්‍ය මානසික සුවතාව ඇති කරගතහොත් අපේ ගමන වැළකිය නොහැකි කියලා මහාචාර්ය රංජිත් බණ්ඩාරයන් ඒ පිළිබඳව විශේෂයෙන්ම මේ පී.බී. අබේකොන් මහත්මයාගේ ස්වයං ලිඛිත චරිතාපදානය පිළිබඳව පසුවදනක් ඒ විදිහට ලියනවා. ඔබටත් හැකිනම් අරගෙන කියවන්න දැන් මේ විවිධ කාල සීමාවල රාජ්‍ය තන්ත්‍රයේ සිදුවෙච්ච වෙනස්කම් ඒ වගේම දැන් ජනාධිපති ලේකම්වරයෙක් විදිහට කොයි වගේ අත්දැකීම් වලටද මේ පී.බී. අබේකොන් මහත්මයා මුහුණ දුන්නේ විවිධ අභියෝගාත්මක කාල සීමාවන් පැමිණියා. පහුගිය කාලයේදී ඉතින් මේ කාලවකවානුවලදී සිද්ධ වෙච්ච දේවල් ගත්ත තීන්දුව తీරන ඒ වගේම විවිධ ජනාධිපතිවරුන් අගමැතිවරුන් සමීපෙහි කටයුතු කරමින් අර බොහෝ දෙනෙක් නොදකින පැති ගැන පී.බී. අබේකොන් මහත්මයා මේ ස්වයං චරිතාපදානය තුලින් කියන්න උත්සාහ කරලා තියෙනවා. ඉතින් ඔබටත් හැකිනම් අරගෙන කියවන්න මේ කෘතිය විසල් අහසයට කඳුහෙල් බෝමා කියලා තමයි නම් කරලා තියෙන්නේ. Biography of පී.බී. අබේකොන් පී.බී. අබේකොන් මහත්මයාගේ ස්වයං චරිතාපදානයේ ඔබට බොහෝ දේවල් ගන්න තියෙන කෘතියක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේ මතක් කරන්න ඕනේ මේ වගේ පොත් තියෙනවා නම් ඔබ ලියපු කෘතියක් වෙන්න පුළුවන්, කාව්‍ය සංග්‍රහයක් වෙන්න පුළුවන්, නැත්නම් විශේෂයෙන් ඔබ දන්න හඳුන්වන කෙනෙක් අපිට එවන්න අපි කියන්න සූදානම්. අද දවසේ පත්තර මේන්තුවෙන් අපි අද ජාතික පුවත්පත්වලට අවධානය යොමු කරන්න සූදානම්. සමීර? ඔව් නජිත් අපි මුලින්ම අවධානය යොමු කරන සූදානම් වන්නේ දිනමින පුවත්පත වාර්තා කර තිබෙන ප්‍රධාන සිරස්තලයේ දෙසට අපි මුලින් සඳහන් කළා මේ පිළිබඳව. ජනාධිපතිවරයා මේ පිළිබඳව ඊයේ සඳහන් කරනවා බස්නාහිර පළාතේ අවුරුදු 30ට වැඩි සැමට ජුලි 31ට පෙරෙන්නක් දෙන්න ජනාධිපතිවරයාගේ සඳහන ජනපතිගෙන් සෞඛ්‍ය අංශවලට නියෝග කියලා සිරස්තලයේ වාර්තා කරනවා. ඒ අනුව මේ විදිහට වාර්තා වෙන්නේ වයස අවුරුදු 30ට වැඩි බස්නාහිර පළාතේ සියලු දෙනාට මේ මාස 31 වෙනිදාට පෙර එන්නතදී අවසන් කරන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සෞඛ්‍ය අංශ වෙත ඊයේ දැනුම් දුන්නේය. මේ වන විටත් කොළඹ දිස්ත්‍රික්කයේ මේ වයස් කාණ්ඩයේ 60%කටත් ගම්පහ 47%කට සහ කළුතර දිස්ත්‍රික්කයේ 34%කට පළමු මාත්‍රාව ලබා දී තිබෙනවලු. එනවුම් සම්පූර්ණ කර ඇති එන්නත් ලැබීමත් සමග විධිමත් සැලැස්මක් යටතේ සැප්තැම්බර් මාසට පෙර දිවයිනේ සියලු ප්‍රදේශවල ඉහළ ප්‍රතිශතයකට එන්නත දීමේ අවශ්‍යතාවද ජනාධිපතිවරයා අවධාරණය කරලා තිබෙනවා. එන්නත් කරන සහ ඉදිරි මෙහෙයුම් සම්බන්ධයෙන් කොවිඩ් මර්ධන විශේෂ කමිටුව සමග ඊයේ පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති හමුවේදී ජනාධිපතිවරයා විසින් මේ උපදෙස් ලබා දුන්නා කියලා තමයි දිනමින පුවත්පත වාර්තා කරන්නේ. නජිත් අවුරුදු 30ට වැඩි හැමෝටම ජුලි 31 වෙනිදාට පෙර එන්නත ලබා දෙන්න තමයි දැන් සැලසුම් කරමින් තිබෙන්නේ. ඒ අතරේ අද ඩේලි නිවුස් පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වෙන්නේ මේ කාරණාවට ජනාධිපතිතුමන් ඊයේ දවසේ සඳහන් කරපු කාරණාව අපි දැක්ක. ජනාධිපතිතුමන් විශේෂ රැස්වීමක් පවත්වන මේ කොවිඩ් මර්ධනය පිළිබඳව දැන් අපි දන්නවා විශේෂයෙන්ම ජනාධිපතිතුමන් දෛනිකව මේ විවිධ රැස්වීම් පවත්වමින් මේ කටයුතු සිද්ධ කරන්නේ කොහොමද කියලා අදාළ අංශවලට උපදෙස් ලබා තිනවා. මේ අවස්ථාවකදී තමයි මේ පිළිබඳව සඳහන් කරන්නේ. අද ඩේලි නිවුස් එක ගැන මේ විදිහට ලියනවා. COVID jabs for all over 30 in Western Province by July 31st. මේ ජූලි මාසේ 31 වෙනිදා වෙනකොට කොරෝනා මර්ධන එන්නත් ලබා දෙන්න නියමිතයි. බස්නාහිර පළාතේ වයස අවුරුදු 30ට වැඩි සෑම කෙනෙක්ටම ඒ ලබා දෙන්න සූදානම් කියලා ජනාධිපතිතුමන් සඳහන් කරපු කාරණාව. ඒ අතරේදී උපසිරස්තල විදිහට අද ඩේලි නිවුස් පුවත්පත වාර්තා කරනවා. AstraZeneca vaccines assured for second dose මේ දෙවෙනි මාත්‍රා විදිහට AstraZeneca එන්නත් තවදුරටත් ලබා දෙන්න කටයුතු කරනවා. මේ දේවල් ලබා ගන්න දැඩි පරිශ්‍රමයක් යොදනවා. එසේත් නොමැතිනම් ලබා ගන්නට හැකියාවක් නැත්නම් විකල්ප එන්නත් කෙරෙහිත් අවධානය යොමු කරලා තියෙනවා
කරනවා කියන කාරණාව අද ඩේලි නිවුස් පුවත්පතේ විදිහට කියනවා. ඒ අතරදී more hospitals to give vaccines මේ විශේෂයෙන්ම දැන් අපි දන්නවා රෝහල් වල එන්නත් ලබා දීමේ වැඩපිළිවෙල සාර්ථකව ක්‍රියාත්මකයි. ඊයේ දවසෙත් විශේෂයෙන්ම මේ සයිනෝෆාම් එන්නත් මාත්‍රා මිලියනයක් අපේ රට හම්බුණා. ඉතින් මේ දේවල් පාවිච්චි කරලා රෝහල් වලදී මේ එන්නත් කරන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න කටයුතු සලස්වලා තියෙනවා. පහුගිය දවස්වල ඒ කටයුතු සිද්ධ කළා. ඉදිරියටත් ඒ කටයුතු සිද්ධ වෙන්න නියමිතයි. ඒ අතරදී bigger vaccination coverage by September මේ සැප්තැම්බර් මාසයේ වෙන විට ඉතාමත් වැඩි වශයෙන් මේ එන්නත් කරණය සිද්ධ කළා. රට පුරාම මේ එන්නත් ලබාගත් පිරිස වැඩි කිරීම රජයේ අරමුණ බව තමයි අද ඩේලි නිවුස් පුවත්පත ওই විදිහට සඳහන් කරන්නේ. ඔය අතරේ ඩේලි නිවුස් පුවත්පත අද උපසිරස්තලයක් විදිහට තවත් කතාවක් කියනවා මේ එන්නත් පිළිබඳව. රාජ්‍ය අමාත්‍ය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මිය සඳහන් කරපු කාරණාවක්. එතුමිය කියනවා over 72% in elders homes jabbed for covid කියලා. එතුමිය සඳහන් කරන්නේ දැන් මේ නිවාසවල අපි දන්නවා විශේෂම ගෙවල් වල අපේ වැඩිහිටි අම්මලා තාත්තලා ගෙවල් වල ඉන්න සමහර පිරිසකට ගෙවල් වලින් එළියට යන්න හැකියාවකුත් නැහැ. මේ අය අතුරින් 72කට වැඩි පිරිසක් එන්නත් කරණය කරන්න කටයුතු කරනවා කියන කාරණාව එතුමිය සඳහන් කරනවා. දැන් මේ මොහොත වන විටත් අවුරුදු 60ට වැඩි බොහෝ පිරිසක් එන්නත් කරණය සිද්ධ කරගෙන තිනවා. ඒ වගේම 72කට වැඩි පිරිසක් එන්නත් කරණය සිද්ධ කිරීම රජයේ අපේක්ෂාව බව රාජ්‍ය අමාත්‍යතුමිය මේ විදිහට සඳහන් කළා තියෙනවා. අද ඩේලි නිවුස් පුවත්පත ඒ ගැන ওই විදිහට කියනවා. ඔව් නජිත් ඒ පිළිබඳව සඳහන් කරාදී සෑම පුවත්පතකම අද ප්‍රධාන සිරස්තල බවට පත් වී තිබෙන්නේ ඒ කාරණය ප්‍රමුඛතාවයේ අනුව විශේෂයෙන්ම එන්නත්කරණය සිදු කරමින් තිබෙනවා රට තුළ. ඒ පිළිබඳව තමයි ජනාධිපතිවරයා නිරන්තරයෙන් අවධානය යොමු කරන්නේ. වඩා වැදගත්ම වඩා ප්‍රමුඛතාවයේ ලබා දිය යුතු තැන්වලට ප්‍රමුඛතාවය ලබා දෙමින් එන්නත්කරණය රට තුළ සිදු කිරීම තමයි සිදුවිය යුත්තේ බව ජනාධිපතිවරයා නිතර සෞඛ්‍ය අංශ දැනුවත් කරන්නේ. ඒ අනුව දිවයිනත් වාර්තා කරනවා මේ ප්‍රවෘත්තිය මේ විදිහට ජුලි 31 දාට පෙර අවුරුදු 30ට වැඩි බස්නාහිර සැමට එන්නත දෙන්න ජනපතිගෙන් උපදෙස් කියලා තමයි සිරස්තලයේ වාර්තා කර තිබෙන්නේ. වයස අවුරුදු 30ට වැඩි බස්නාහිර පළාතේ සියලුම දෙනාට ජුලි 31 වනදාට පෙර එන්නත ලබා දී අවසන් කරන්නයි ජනාධිපතිතුමා සඳහන් කළ කාරණය. ඒ අනුව තමයි වුණුත් සඳහන් කර තිබෙනවා ගම්පහ 47කට, කළුතර 34කට, ඒ වගේම කොළඹ 60කට පළමු මාත්‍රාව ලබා දී තිබෙන බවට තොරතුරු අනාවරණය කරනවා දිවයින පුවත්පතත් ඒ විදිහටම. ඒ අතර ඩේලි මිරර් පුවත්පත සඳහන් කරන කාරණාව අපි දැක්ක පහුගිය දිනවල කොවිඩ් දැන් මේ ව්‍යාප්තියත් එක්කම ඩෙල්ටා ප්‍රභේදයේ කිසියම් ආකාරයක ව්‍යාප්තියක් සිද්ධ වෙනවා. රෝගීන් කිහිප දෙනෙකු හමු වෙලා තිබ්බා. අද ඩේලි මිරර් පුවත්පත කියනවා ඩෙල්ටා variant may have spread. මේ ඩෙල්ටා ප්‍රභේදය සමහර විට ව්‍යාප්ත වෙන්න ඉඩකඩ තියෙනවා. ඩෙල්ටා variant may have spread කියලා තමයි මේ ඩේලි මිරර් පුවත්පත සිරස්තලෙන් කියන්නේ. but no evidence to establish it yet. මේ තාමත් මේ පිළිබඳව තොරතුරු වාර්තා වෙන්නේ නැහැ. මේ ඩෙල්ටා ප්‍රභේදයේ නැගී සිටීමක් පිළිබඳව තවමත් තොරතුරු වාර්තා වෙන්නේ නැහැ කියන කාරණාව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් සඳහන් කරපු බව අද ඩේලි මිරර් පුවත්පත ওই විදිහට කියනවා. ඒ අතරදී මේ හේරත් මහත්මයා නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් සඳහන් කරන කාරණාව දැන් මේ වෙනකොට රටේ කිසියම් ප්‍රදේශ කිහිපයකින් මේ ඩෙල්ටා ප්‍රභේදයේ ආශ්‍රිතයන් හොයාගෙන තියෙනවා. හැබැයි මේ ව්‍යාප්ත වෙයි කියලා තවමත් හරිහැටි කියන්න බැහැ. තවමත් ආශ්‍රිතයන් බොහොම සුළු ප්‍රමාණයක් තමයි හම්බ වෙලා තියෙන්නේ. මේක ව්‍යාප්ත වෙන එක වළක්ව ගන්න එක තමයි වගකීම කියලා එතුමන් වැඩිදුරටත් සඳහන් කරනවා. ඒ අතරදී අද ලංකාදීප පුවත්පත සඳහන් කරන කාරණාව චීන එන්නත් තව ලක්ෂ 10ක් එයි. ඩෙල්ටා රෝගීන්ගේ ආශ්‍රිතයන් කිසිවෙකුට වෛරසය බෝ වී නැහැ. මේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් සඳහන් කරපු කාරණාව අද ලංකාදීපයට ලියන්නේ. චීන එන්නත් තව ලක්ෂ 10ක් එයි කියලා අද ලංකාදීපයේ ওই විදිහට කියනවා. අපිට පුළුවන් ඇතුල් පිටුවට අවධානය යොමු කරන්න. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු අද දවසේ ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටුවේ සඳහන් වෙනවා. ඊයේ දවසේ අපි දැක්කා චීන එන්නත් මේ ආකාරයෙන් අපේ රටට අරගෙන එනවා. අලුතින් එන්නත් ලක්ෂ 10ක් අරගෙන ආවා. කොරෝනා පාලනය සඳහා සයිනෝෆාම් එන්නත් මාත්‍රා තවත් ලක්ෂ 10ක තොගයක් මෙරටට ඊයේ ලැබුණු බව සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. මේ අතර ෆයිසර් එන්නත් මාත්‍රා තොගයක් අනිද්දා මෙරටට ලැබෙන බව ඖෂධ නිෂ්පාදන සැපයුම් හා නියාමන රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහත්මයා ප්‍රකාශ කළා තියෙනවා. ඒ එන්නත් මාත්‍රා තොගයේ රැගත් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ UL 869 දරන ගුවන් යානයේ කටුනායක ගුවන් තොටුපළට ඊයාලුවේ මහතර
4ට පමණ පැමිණි බව ගුවන් සේවී මාධ්‍ය ප්‍රකාශකවරයා දීපල් පෙරේරා මහත්මයා ප්‍රකාශ කළා. මේ ගුවන් යානයේ පැමිණියේ චීනයේ බීජිං නුවර සිටයි. අනතුරුව මේ නත්තුගේ කොළඹ ශීතකරණ පහසුකම් සහිත ලොරි රථ වලින් කොළඹ මධ්‍යම ඖෂධ ගබඩා සංකීර්ණයට ඊ උදෑසන රැගෙන ආවා කියලා වැඩි දුරටත් තොරතුරු කියනවා. මේ අතර මෙරට 29 ලක්ෂයකට ආසන්න පිරිසකට කොරෝනා ඉන්නත්වල පළමු මාත්‍රාව ලබා දීලා තියෙනවා කියලත් අද දවසේදී ලංකාදීප පුවත්පත කියනවා. ඒ වගේම ඉන්නත් මාත්‍රා දෙකම ලබාගත් සංඛ්‍යාව 11 ලක්ෂයකට අධිකයි කියලා තමයි අද ලංකාදීපයේ වැඩි දුරටත් ওই විදිහට තොරතුරු කියන්නේ. ඔව් නජිත් ඔය විදිහට තොරතුරු වාර්තා වෙද්දී තමයි අපිට හිතෙන්නේ දැන් මේ ප්‍රවෘත්ති වාර්තා කරන විදිය දිහා බැලුවාම සංචරණ සීමා තවමත් උල්ලංඝනයේ පිරිස රට තුල ඉන්නවා. මේක කොයිතරම් කිව්වත් රටේ ප්‍රධාන මාතෘකාව බවට පරිවර්තනය කරගෙන කතා බහ කරනවා. සෞඛ්‍ය අංශ නිතර දැනුවත් කරනවා. ආරක්ෂක අංශ මේ පිළිබඳව හැමදාම දැනුවත් කරනවා. ප්‍රවෘත්ති වලින් ඔබ බලනවා මේ සියල්ල කොයිතරම් කිව්වත් සමහර පිරිසකට නජිත් මේ කාරණය නෑසුනාසේ සිටිනවා. සංචරණ සීමා උල්ලංඝනය කරන පිරිස තවමත් ඉන්නවා. නිරෝධායන නීති කඩ කරලා අත්අඩංගුවට ගැනීම තවමත් රට තුල සිද්ධ වෙනවා. මේ ඔබේ වගකීම තමයි ඔබ පැහැර හරමින් සිටින්නේ. රට තව දුරටත් මේ විදිහටම පවත්වාගෙන යනවා. එහෙම නැත්නම් රට සුපුරුදු පරිදි ක්‍රියාත්මක කළා රට යලි පණ ගන්නවලා රටේ සංවර්ධනය වෙනුවෙන් කටයුතු කරන්න කවදාද පුළුවන් වෙන්නේ? මේ කටයුතු වලට දායකත්වය ලබා දෙන්න ඔබට තමයි පුළුවන්කම තිබෙන්නේ. එහෙම වුණොතින් තමයි තවත් කීප දවසකින් අපිට යලි සුපුරුදු පරිදි ඒ තැනට ඇවිල්ලා රටත් එක්ක ජීවත් වෙන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා තමයි අපි සඳහන් කරන්නේ මේ නීති රීති අනුගමනය කරමින් මේ එන ප්‍රභේද සියල්ල පරාජයට පත් කරන්න ඔබට පුළුවන්කම තියෙනවා කියන කාරණේ. මේ ප්‍රවෘත්ති වාර්තා කරන්නේ දිවයින සංචරණ සීමා කැඩු බස් 3ක් අල්ලලා තියෙනවා. මගින් තිදෙනෙකුට ඒ බස්වල ආපු කොවිඩ් කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. පළාත් සංචරණ සීමා උල්ලංඝනය කරමින් කොළඹ සිට මඩකලපුව දක්වා ධාවනය වූ මගී ප්‍රවාහන බස් රථ 3ක් රියදුරන් තිදෙනෙකු ඇතුළු පුද්ගලයන් 49 දෙනෙකු සමග මඩකලපුව තුන්පලංචෝලයි ප්‍රදේශයේදී ඊයේ අලුයම යුද හමුදා බාරයටගෙන පසුව කරදියනාරු පොලිසියට බාර දුන්නා කියලා තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ. වැඩිදුර තොරතුරුත් වාර්තා වෙනවා මේ විදිහට මේ ප්‍රවෘත්තියේ. ඊයේ අලුයම 3:30ට පමණ හමුදා මාර්ග වාදකයකදී මෙම වැටලීම සිදු කර තිබෙනවා. පසුව යුද හමුදා විසින් පොලිසියට බාර දී තිබූ රියදුරන් ඇතුළු මගීන් සිළු දෙනාට කොවිඩ් පරීක්ෂණ සිදු කළ අතර ඉන් එක් බස් රථයක පැමිණි මගීන් තිදෙනෙකු කොවිඩ් ආසාදිතයන් බවට හඳුනාගෙන තිබෙනවා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. එම කොවිඩ් ආසාදිතයන් තිදෙනා කරදියනාරු රෝහලක් වෙත ඇතුළත් කළ බවද පොලිසිය සඳහන් කරනවා. මේ වගකීම් විරහිතභාවය නිසා නඩිත් තවත් කී දෙනෙකුට මේ රෝගීන් බවට ආසාදිතයන් බවට පත් වෙන්න සිදු වෙනවද? ඒ විතරක් නෙමෙයි නිරෝධායනය වන්න සිදු වෙනවා. දින 14ක් ඔවුන්ගේ තියෙන සියලුම රාජකාරී පැත්තකින් තියලා නිරෝධායන කටයුතු වලට යොමු වන්න සිද්ධ වෙනවා. ඉතින් මේක තමන්ගේ වගකීම් විරහිතභාවය සිදුවීමක් බවට තමයි තොරතුරු වාර්තා කර තිබෙන්නේ. නිසා පළාත් සංචරණය තවමත් තිබෙනවා. ඒ පළාත් සංචරණ සීමා සියල්ල උල්ලංඝනය කරමින් තමයි මේ බස් රථයේ පිරිස පැමිණ තිබෙන්නේ. ඉතින් මේ විදිහට තොරතුරු වාර්තා වෙද්දී අපි ඊළඟ තොරතුරු දෙසට අවධානය යොමු කරනවා. මේ දිවයින වාර්තා කර තිබෙන ඔවුන්ගේ ප්‍රධාන සිරස්තලය පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ලොක්කෝ පැන යති නිරෝධායනය වන මන්ද මානසික වැඩිහිටියෝ බඩගින්නේ කියලා තමයි සිරස්තලය වාර්තා කරන්නේ. TKG කපිල ගෙනෙන වාර්තාව කටුනායක සීදුව දුම්රියපොළ පාරේ පවත්වාගෙන යමින් තිබූ මන්ද මානසික රෝගීන් පුනරුත්ථාපනය කරන මධ්‍යස්ථානයක නිරෝධායනය වෙමින් සිටි පළමු පෙළ ආශ්‍රිතයන් පිරිසක් නීති විරෝධී ලෙස ඔවුන්ගේ නිවෙස්වලට යවා එම පාලන අධිකාරියද හොර රහසේම පැන ගිහිල්ලා කියලා තමයි වාර්තාව එන්නේ. ඉතිරි රෝගී වැඩිහිටියන් පිරිස දින ගණනාවක් තිස්සේ නිරාහාරව සිටියේදී ප්‍රදේශ වාසීන්ගෙන් ලද තොරතුරු මත සීදුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය සහ සීදුව පොලිසිය නිලධාරීන් එක්ක බේරා ගැනීමට මැදිහත් වෙලා කියලා තමයි කියන්නේ. නීතිඥවරයෙකු විසින් පවත්වාගෙන යනු ලබන මෙම පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ මන්ද මානසික රෝගී තත්ත්වයෙන් පෙළෙන වැඩිහිටියන් 107 දෙනෙකු ප්‍රතිකාර ලබමින් පසු වෙනවා කියලා තමයි වාර්තා කර තිබෙන්නේ. දිවයින ප්‍රධාන සිරස්තලයේ අද දවසේදී වාර්තා කර තිබෙන්නේ මේ ප්‍රවෘත්තිය පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ලොක්කෝ පැන යති නිරෝධායනය වන මන්ද මානසික වැඩිහිටියෝ බඩගින්නේ කියලා තමයි සිරස්තලයේ වාර්තා කරන්නේ. ඒ අතරේ සමීර අද දවසේදී ඩේලි නිවුස් පුවත්පත වගේම දිනමින පුවත්පතත් වාර්තා කරන පුවතක් දැන් පුංචි දරුවෝ තවමත් ගෙවල් වල පාසල් යන්න බලාගෙන ඉන්නවා. දැන් පාසල් ආරම්භ වෙන්නේ කවදාද? ඊයේ දවසේ අධ්‍යාපන අමාත්‍යතුමන් මේ පිළිබඳව ඉඟියක් දුන්නා. ලබුන් 100ට අඩු පාසල් ආරම්භ කරන දැන් මේ වෙනකොටත් වැඩපිළිවෙල ක්‍රියාත්මක බව අද ඩේලි නිවුස් පුවත්පත උපසිරස්තලයක් විදිහට වාර්තා කරනවා. මේ තොරතුර schools with less than 100 to begin this month මේ මාසයේදී දැන් 100ට අඩු ළමුන් පිරිසක් ඉන්න පාසල් ආරම්භ කරන්න කටයුතු කරනවා කියලා අමාත්‍යතුමන් කියනවා. 2000 centers with
ඉන්ටර්නෙට් ෆැසිලිටීස් මේ මධ්‍යස්ථාන 2000ක අන්තර්ජාල පහසුකම් ස්ථාපනය කරන්න කටයුතු කරනවා. TV channels dedicated to education මේ අධ්‍යාපනය ලබා දෙන්න රූපවාහිනී නාලිකා කිහිපයක් යොදා ගන්නත් සැලසුම් කරලා තියෙනවා කියලා දැන් මේ මොහොත වන විටත් සමීර අපි දකිනවා රූපවාහිනී නාලිකා කිහිපයක් විශේෂයෙන්ම අධ්‍යාපන කටයුතු සඳහා පාවිච්චි කරනවා. පුංචි දරුවන්ට ඉගෙන ගන්න අවශ්‍ය පහසුකම් සපයලා තියෙනවා. ඒ වගේම අපි දැක්කා අන්තර්ජාලය හොයලා ගස් නගින අපේ පුංචි දරුවොත් හැබැයි මේ පිරිස් වලට අවශ්‍ය අන්තර්ජාල පහසුකම් ලබා දෙන්නටත් ඉදිරියේදී කටයුතු කරනවා කියලා සඳහන් කරන දැන් රටේ බොහෝ ප්‍රදේශයක් ආවරණය වෙලා තියෙන හැබැයි තවමත් ඇතැම් දුෂ්කර ප්‍රදේශවල පුංචි දරුවන්ට මේ අන්තර්ජාලයට සමීප වෙන්නවත් හැකියාවක් ලැබිලා නැහැ. ඒ පිරිස් වෙනුවෙන් මේ මධ්‍යස්ථාන 2000 ඇති කරනවා කියලා අධ්‍යාපන අමාත්‍යතුමන් වැඩිදුරටත් තොරතුරු කියනවා. ඒ වගේම ළමුන් 100ට අඩු පාසල් මේ මාසයේදී ආරම්භ කරන්න සූදානම් කියලා ඇමතිතුමන් කියනවා. ඩේලි නිවුස් ඒ ගැන මේ විදිහට ලියලා තියෙන්නේ. අද දිනමිනත් මේ ගැන කියනවා. ඔව් දිනමින වාර්තා වෙන්නේ ළමයින් 100ට අඩු පාසල් මේ මාසයේ විවෘත කිරීමට සැලසුම් ජීඑල්පීරි සමාජ්‍යවරයා කියන කතාව පළමු අදියරේදී පාසල් 2962ක් ආරම්භීමට පියවර ගන්නවා කියලා තමයි කියන්නේ. මහින්ද අලුත්ගෙදර ලියන වාර්තාව දිනමින පුවත්පතට කොවිඩ් වසංගත තත්ත්වයේ හමුවේ වසා දමා ඇති පාසල් යාලි විවෘත කිරීම කෙරෙහි අවධානය යොමු කරමින් ළමයින් 100ට වඩා අඩු සිසුන් සංඛ්‍යාවක් සහිත පාසල් මේ මාසයේදී විවෘත කිරීමට ප්‍රායෝගික වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජීල් පීරිස් මහතා ඊයේ පවසනවා. කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කරනවා කියලා තමයි නජිත් සඳහන් කළේ. අපි දැක්ක නජිත් විශේෂයෙන්ම මේ පිළිබඳව වාර්තා කරද්දී පාසල් 10165ක් රට තුල තිබෙනවා. ඒ තුලින් 3000කට වැඩි ප්‍රමාණයක ළමයින් 100කට අඩු ප්‍රමාණයක් ඉන්නවා කියලා තමයි ජීල් පීරිස් අමාත්‍යවරයා සඳහන් කළේ. ඒ අනුව මේ ළමුන්ට පාසල යාලි පටන් ගැනීමේ සැලසුම සූදානම් කරමින් තිබෙනවා. ඊට කලින් ගුරුවරුන් සියලු දෙනාට එන්නත ලබා දිය යුතු බවත් අමාත්‍යවරයා සඳහන් කළා. අපිට පුළුවන් ඊයේ දවසේදී මාධ්‍ය හමුවක් ඇඳවමින් ජීල් පීරිස් අධ්‍යාපන අමාත්‍යවරයා මේ පිළිබඳව සඳහන් කළේ මේ ආකාරයට. සම්පූර්ණ පාසල් සංඛ්‍යාව 10165ක් පමණ. ඒකෙන් 3000කට ආසන්න පාසල් සංඛ්‍යාවක ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉන්නේ 100කට. එම නිසා මේ පාසල් ප්‍රථම පියවරක් හැටියට විවෘත කිරීම සඳහා ප්‍රායෝගික වැඩපිළිවෙලක් කාලෝචිතයි කියන තීරණයට අපි එළඹුණා. සෞඛ්‍ය බලධාරීන්ගේ අනුමැතියට යටත්ව මේ මාසයේ ඒ පියවර ගැනීමට අධ්‍යාපන අමාත්‍යාංශය උත්සාහ දරනවා. හැබැයි එසේ කිරීම සඳහා අත්‍යවශ්‍ය දෙයක් තමයි ගුරුවරුන්ට එන්නත් ලබා දීම. ඊයේ අතිගරු ජනාධිපතිතුමා අනුමත කළා ගුරුවරුන්ට එන සතියේම මේ එන්නත් ලබා දෙන්නේ කියලා. ක්ෂණික පියවරක් හැටියට අපි තව තීරණයක් ගත්තා. අන්තර්ජාල පහසුකම් නැති පළාත්වල දූ දරුවන්ගේ ප්‍රයෝජනය සඳහා රට පුරාම මධ්‍යස්ථාන 2000ක් පමණ විවෘත කිරීමට. මේවා සඳහා අපි පාවිච්චි කරනවා මහින්දෝදය විද්‍යාගාර, පාසල්, පන්සල්, ප්‍රජාශාලාවල් වැනි දේවල්. අපි බලාපොරොත්තු වෙනවා ජූලි 5 වෙනිදා මේක ආරම්භ කිරීමට. අපි ජාතික පුවත්පත්වල තොරතුරු බලමින් හිටිය දැන් මේ මොහොත වන විටත් අපි දන්නවා මුළු රටම කොරෝනාවෙන් වෙලාගෙන තියෙන්නේ. කොරෝනා යුද්ධය ජය ගන්න කාල සීමාවක් ඔය අතරේදී දැන් ඊයේ සහ පෙරේද දවස්වල අපි දැක්ක හෙද වර්ජනයක් පැවැත්වෙනවා. අද දවසෙත් පැවැත්වේද කියලා කියන්න දන්නේ නැහැ. ඊයේ ඉල්ලීම් 7න් 5කටම විසඳුම් ජනාධිපතිතුමා ලබා දුන්නා. හැබැයි ඒ පාර්ශවෙන් සමීර තවමත් මේ වෙනකොටත් ප්‍රකාශයක් ලබා දීලා නැහැ. කෙසේ වෙතත් ලංකාදීපේ කියන කතාව අද ප්‍රධාන සිරස්තලයේ ලංකාදීපේ හෙද වර්ජනයෙන් රෝහල් සේවා බිඳ වැටෙයි කියලා ලංකාදීපේ මේ විදියට කියනවා. රෝගීහු හඬා වැටෙති. බාහිර රෝගී අංශ වසා දමලා එන්නත් දීමත් නවතී කියලා අද ලංකාදීප පුවත්පත කියන රංජන් කස්තුරි මේ ගැන ලියන්නේ. හෙද වැඩ වර්ජනයේ හේතුවෙන් රටපුරා රෝහල්වල රෝගී සත්කාරක සේවා ඊයේ දෙවැනි දිනටත් සම්පූර්ණයෙන්ම පාහේ බිඳ වැටීමකට ලක් වුණා. රජයේ රෝහල්වල හෙද හෙදියෝ ඊයේ දිනේත් අසනීප නිවාඩු වාර්තා කර රාජකාරියට වාර්තා කිරීමෙන් වැළකී සිටියහ කියලා අද ලංකාදීපය ওই විදිහට ප්‍රධාන සිරස්තලයේ ලියනවා. ඉතින් මේ රාජකාරියට පැමිණීමෙන් වැළකී හිටියහම අර රෝහල්වල ඉන්න රෝගීන්ට ප්‍රතිකාර කරන්නේ කවුද? ඒක තමයි රටේ ජනතාව අහන ප්‍රශ්නේ. දැන් ඉල්ලීම් ඉල්ලන්න සටන් කරන්න පුළුවන්. හැබැයි
මේ විදිහට සටන් කරන්න පුළුවන් ද රෝගීන්ව අපහසුතාවයට පත් කරමින් කොළඹ ජාතික රෝහල, මහනුවර ශික්ෂණ රෝහල, කරාපිටිය ශික්ෂණ රෝහල, අනුරාධපුර රෝහල ඇතුළු රටපුරා රෝහල් ගණනාවක බාහිර රෝගී අංශ ඊයේ වසා තිබෙනු දැකගත හැකි වුණා. රජයේ රෝහල්වල සායනික කටයුතු කිසිවක් ඊයේ සිදු නොවූ අතර කලින් සැලසුම් කර තිබූ කොවිඩ් මර්ධන එනත් කරන වැඩසටහන්ද නතර කර තිබුණා. හෙදහෙදියන් රාජකාරියට වාර්තා නොකිරීම නිසා රෝගීන් දැඩි දුෂ්කරතාවට මුහුණ පෑ අතර නේවාසික රෝගීන් ප්‍රතිකාර නොමැතිව අඳුනා නගමින් සිටි බව සෞඛ්‍ය අංශ ආරංචි මාර්ග සඳහන් කළා කියලා ලංකාදීප පුවත්පත වැඩිදුරටත් මේ විදිහට කියනවා. හැබැයි ළමා රෝහල්, මාතෘ රෝහල්, කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථාන හා වකුගඩු ප්‍රතිකාර ඒකකවල කටයුතු සාමාන්‍ය පරිදි සිද්ධ කෙරුණා කියලත් ලංකාදීපයේ ওই විදිහට කියනවා. හැබැයි ඉතින් අසරණ වෙන්නේ අහිංසක රෝගීන්. අපි ස්පිරිතාලයකට යන්නේ ලෙඩක් දුකක් හැදුනහම ප්‍රතිකාර ගන්න යන තැන පිරිස් ප්‍රතිකාර කරන්න නැත්නම් ඒක ප්‍රශ්නයක්. ඉල්ලීම් දිනා ගන්න ඕන තරම් ක්‍රම තියෙනවා. හැබැයි මේ ක්‍රමය සාර්ථකද කොහොම වුණත් ඊයේ දවසේ ජනාධිපතිතුමන් විසඳුම් දුන්නා කියලා තද ජාතික පුවත්පත් වාර්තා කරනවා. ඔව් නජිත් දින වෙනත් වාර්තා කර තිබුණා ප්‍රවෘත්තිය ওই විදිහටම හෙද වර්ෂණයෙන් කොවිඩ් මර්ධන වැඩවලටත් බාධා රෝගීන්ට දැඩි පීඩා කියලා තමයි උනුත් වාර්තා කර තිබුණේ. ඒ ප්‍රවෘත්තියත් එක්ක අපි දිවයින වාර්තා කර තිබෙන කාරණේ දෙස අවධානය යොමු කරනවා. දිවයින සඳහන් කරනවා ජනාධිපතිතුමා කියපු කාරණය නජිත් හෙද ඉල්ලීම් 7න් 5කට ජනපතිගෙන් විසඳුම් කියලා දිවයින පුවත්පතේ ප්‍රවෘත්තිය වාර්තා කර තිබෙනවා. අපි මේ ප්‍රවෘත්තිය දෙස අවධානය යොමු කරනවා. එහි වාර්තා කර තිබෙනවා රාජ්‍ය සේවා එක්සත් හෙද සංගම ඉදිරිපත් කළ ඉල්ලීම් 7න් 5කට විසඳුම් ලබා දීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ පියවර අරගත්තා. ඉතිරි ඉල්ලීම් දෙකටත් අදාළ විසඳුම් ඊළඟ අයවැයෙන් ලබා දීමටද එකඟතාවය පළ කර තිබෙනවා. රාජ්‍ය සේවා එක්සත් හෙද සංගමයේ සමග ඊයේ පස්වරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති විශේෂ සාකච්ඡාවේදී ජනාධිපතිවරයා මෙම තීරණවලට එළඹ තිබෙනවා. ඒ අනුව හෙද සරසවිය ආරම්භ කිරීම යහපාලන රජයේ සමයේ 2017-12 හා 2017-32 මගින් අත්හිටුවා ඇති මාණ්ඩලික තත්ත්වය නැවත ලබා දීම, අත්හිටුවා ඇති 3 ශ්‍රේණිය 2 ශ්‍රේණියට උසස් වීම වසර 5ක් ලෙස හා 2 ශ්‍රේණියෙන් 1 ශ්‍රේණියට වසර 7න් උසස් කිරීම, රුපියල් 20000ක වාර්ෂික නිලැඳුම් දීමනාව ලබා දීම, දැනට පැය 36ක්ව පවතින රාජකාරී කාලය සතියකට දින 5ක පැය 30ක කාලයක් ලෙස සැලකීම, විශේෂ කමිටුවක අධ්‍යයනයට යොමු කිරීම යන කරුණු පහ වහාම ක්‍රියාත්මක කිරීමට ජනාධිපතිතුමා තීරණය කර තිබෙනවා කියලා තමයි නදිත් වාර්තාක සඳහන් කර තිබෙන්නේ. ඒ අනුව ඉතිරි දෙකටත් ඒ කියන්නේ 7ක් ඉල්ලීම් තිබුණා නදිත් මේ 7න් 5කට විසඳුම් ජනාධිපතිතුමා එසැනින් ලබා දීලා තිබෙනවා. ඉතිරි දෙකත් අයවැයේදී ලබා දෙනවා කියලා ජනාධිපතිතුමා සඳහන් කරනවා. ඉතින් මේ කාරණේ ගත්තාම නදිත් තවමත් අපි දන්නේ නැති වුණාට මේ වර්ජනය පිළිබඳ තොරතුරු මේ ඉල්ලීම් සියල්ල සපුරන්න ජනාධිපතිතුමා දැඩි උත්සාහයක නියැලෙනවා. ඉතින් එහෙම තත්ත්වයක් තුළදී වර්ජන කිරීම තවදුරටත් සාධාරණද කියන කාරණයක් එක්කම මොකද වර්ජන වෘත්තීය අරගලයන් දිනා ගැනීම සඳහා ඒ සියලු දේවල් කළ යුතුයි. නමුත් මේ පවතින තත්ත්වයක් එක්ක කොවිඩ් වසංගත තත්ත්වයක් එක්ක මේ කියන කාරණා පිළිබඳව මිනිස්සුන්ගේ පැත්තෙන් යම් යම් මැසිවිලි ඒ වගේම මිනිස්සු අසරණභාවයට පත්වීම මේ සියල්ල අධ්‍යයනය කරමින් මේ කටයුතු වල නියැලෙන්නට සිදුවෙන බව අපි මතක් කරන්න ඕනේ. අද ශ්‍රී ලංකාදීපයත් සමීර මේ කතාවම ඒ විදිහට වාර්තා කරනවා. හෙද ඉල්ලීම් 7න් 5ක් දෙයි, දෙකක් එන අයවැයෙන් ජනපති මුරුත්තෙට්ටුවේ හිමි සාකච්ඡා පළදරයි කියලා ලංකාදීපය කියනවා. දැන් ඊයේ පස්වරුවේ තමයි මේ ඉල්ලීම් වලට ජනාධිපතිතුමන් ප්‍රතිචාර දැක්ුවේ. අද හෙද සංගම් මොන වගේ දෙයක් කියයිද අපිට බලා ගන්න පුළුවන්. ඒ කොහොම වුණත් මුරුත්තෙට්ටුවේ හාමුදුරුවෝ මේ තවත් කතාවක් කියනවා. අද දිවයිනේ ගැන ලියනවා. ඔව් මුරුත්තෙට්ටුවේ හාමුදුරුවෝ මේ විදිහට සඳහන් කරන්නේ හෙද සටන විවේචනය කරන්න GMO එකට අයිතියක් නැහැ කියලා තමයි මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන් සඳහන් කරන කාරණේ වාර්තා කරන්නේ. මේ හෙද ගැටලුවට විසඳුම් දෙන්න කියලා සෞඛ්‍ය බලධාරීන් සමග සාකච්ඡාවට 11ක් කළත් පළක් වුණේ නැහැ. බලන් ඉන්න බැරිම තැන තමයි මේක සිදු කළේ කියලා තමයි මුරුත්තෙට්ටුවේ හාමුදුරුවෝ සඳහන් කර තින්නේ. අපි මේ වෘත්තීය ක්‍රියාමාර්ගයට එළඹුණේ අපේ ඉල්ලීම් වලට බලධාරීන් කන් දුන්නේ නැත්නම් ජුලි 7 වෙනිදා ඉඳලා අඛණ්ඩ වැඩවර්ජනයක් ක්‍රියාත්මක කරනවා යයි රාජ්‍ය සේවා එක්සත් හෙද සංගමේ සභාපති පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමිපාණෝ දිවයිනට දහවල් කියපු කතාව තමයි නජිත් මේ විදිහට අරගෙන ඇවිල්ලා තිබුණේ. මේ ප්‍රවෘත්ති වාර්තාවේ මේ වෘත්තීය ක්‍රියාමාර්ගය විවේචනය කිරීමට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට කිසිසේත්ම අයිතියක් නොමැති බව උන්වහන්සේ කියා සිටියා කියලා තමයි සඳහන් කරන්නේ. දැන් අපි මුලින් සඳහන් කළා මේ ප්‍රවෘත්තිය මේ මුරුත්තෙට්ටුවේ හාමුදුරුවෝ කියපු කාරණේ ඉල්ලීම් පිළිබඳව ජුලි 7 වෙනිදා වෙනකොට විසඳුම් ඕනේ කියලා තමයි හාමුදුරුවෝ සඳහන් කර තිබුණේ. දැන් ඊයේ මේ ජනාධිපතිවරයා ඉල්ලීම්
7න් 5කටම විසඳුම් ලබා දෙන වෙලාවේදී මේ අවස්ථාවට සහභාගී වෙලා හිටියේ රාජ්‍ය සේවා එක්සත් හෙද සංගමේ සභාපති පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද ස්වාමින් වහන්සේ ජනාධිපතිතුමා සමග සාකච්ඡාවට ඇවිල්ලා හිටියා. ඒ වගේම සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මිය, ජනාධිපති ප්‍රධාන උපදේශක ලලිත් වීරතුංග මහතා, සෞඛ්‍ය ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් විශේෂඥ වෛද්‍ය සංජීව මුණසිංහ මහත්මයා, ඒ වගේම සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන යන මහත්මීන් රාජ්‍ය සේවා එක්සත් හෙද සංගමේ නියෝජිතයෝ මේ අවස්ථාවට එක් වුණා කියලා ජනාධිපති කාර්යාලයෙන් නිකුත් කරපු මාධ්‍ය නිවේදනයේ පිළිබඳ තොරතුරු සඳහන් වෙනවා. එතකොට නදිත් මේ ප්‍රවෘත්තිය දහවල් කාලේ තමයි මුරුත්තෙට්ටුව හමුදුව සඳහන් කර තිබුණේ. දැන් උන්වහන්සේලා සඳහන් කරන කාරණේ පිළිබඳව අපි බලයිමු. දැන් ඔය වර්ජන අතරදී කොරෝනාව අතරදී රටේ සංවර්ධන වැඩ කටයුතු ඒ විදිහට ඉස්සරහට සිද්ධ වෙමින් තියෙනවා. ඊයේ දවසෙත් අපි දැක්කා අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් සංවර්ධන ව්‍යාපෘති කිහිපයක් ජන අයිතියට පවරනවා. ඒ වගේම තවත් ව්‍යාපෘතියකට මුල්ගල තබනවා. ඉතින් මේ සියල්ල සිද්ධ වුණේ ඔන්ලයින් තාක්ෂණය හරහා. බොහෝ වෙලාවට දැන් මේ තැන්වලට ගමන් කිරීමේ අපහසුතා තියෙනවා. කොරෝනාව හින්දා සංචාරන සීමා තියෙනවා. ඒ හින්දාම ඊයේ දවසේ මේ කටයුතු ආරම්භ වුණේ ඔන්ලයින් තාක්ෂණය හරහා. අග්‍රාමාත්‍යතුමන්ගේ ප්‍රධානත්වයෙන් අපි දැක්කා කපුදුව අන්තර් පිවිසුම අධිවේගී මාර්ගයේ වගේම ගැටඹේ ප්‍රදේශයේ ඒ ඉදිකරපු සංවර්ධන ව්‍යාපෘතිය ඒ වගේම දැන් ඉදිරියේදී ඉදිකරන්නට නියමිත වරාය පහසුකම් මධ්‍යස්ථානයට මුල්ගල් තැබීම මේ සියලු කටයුතු පිළිබඳව විශේෂයෙන්ම අද දවසේ දිනමින පුවත්පත තොරතුරු වාර්තා කරන සමීර අද දිනමින පුවත්පත සිරස්තලයක් යොදමින් මේ පිළිබඳව සඳහන් කරනවා. ඔව් ඡායාරූප සටහනකුත් එක්කම තොරතුරු අරගෙන ඇවිල්ලා තියෙනවා නජිත්. ඒ පිළිබඳව වාර්තා කර තිබෙනවා මේ ආකාරයට සංවර්ධන වැඩ කිහිපයක් ආරම්භමින් අගමැති අග්‍රාමාත්‍යවරයා කියන කතාව කොවිඩ් නිසා හැමදේම නතර කළා නම් ජනතාව මීට වඩා දුක් විඳිනවා කියලා තමයි අග්‍රාමාත්‍යවරයා සඳහන් කරන්නේ. ඒ අවස්ථාවට කතානායක මහින්දයාප අබේවර්ධන මහතා, ඒ වගේම ජොන්ස්ටන් ප්‍රනාන්දු අමාත්‍යවරයා, ඩලස් අලහප්පෙරුම අමාත්‍යවරයාත් ඒ අවස්ථාවට සහභාගී වෙලා හිටියා. ජනාධිපතිතුමා කියපු කතාව කොවිඩ් නිසා හැමදේම නැහැ බැහැ කියලා නතර කළා නම් ජනතාව මීට වඩා දුෂ්කරතාද මතුවීමට ඉඩ තිබුණා යයි අගමැති මහින්ද රාජපක්ෂ මහතා සඳහන් කරන කාරණය තමයි වාර්තා කර තිබෙන්නේ. දිවයින පුවත්පතේත් ඡායාරූප වාර්තාවක් ඒ විදිහටම අරගෙන ඇවිල්ලා තිබුණා නජිත්. ඒ පිළිබඳව තොරතුරු වාර්තා කරලා තිබුණා. දක්ෂිණ අධිවේගයේ කපුදු අන්තර්හුවමාරු මධ්‍යස්ථානය ජනතා අයිතියට පත් කෙරේ කියලා ඔවුන්ගේ ඡායාරූප සටහන් එන්නේ. දක්ෂිණ අධිවේගී මාර්ගයේ දිගුව ව්‍යාපෘතිය මගින් ඉදිකරනු ලැබූ කපුදු අන්තර්හුවමාරු මධ්‍යස්ථානයේ ජනතා අයිතියට පත් කිරීම ඊයේ සිදු කළා. රටේ පවතින කොවිඩ් වසංගත තත්ත්වය හමුවේ නව තාක්ෂණය භාවිතා කරමින් අරලියගහ මන්දිරයේ සිට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් කපුදුව අන්තර්හුවමාරු මධ්‍යස්ථානයේ විවෘත කරපු ආකාරය දැක්වෙන ඡායාරූපයක් තමයි වාර්තා කර තිබෙන්නේ. ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයා, කේලි රමුක්කල්ල කැබිනට් අමාත්‍යවරයා ඇතුළු පිරිස ඉන්න ඡායාරූපයක් තමයි එහි ප්‍රධාන ඡායාරූපය බවට පත් වී තිබෙන්නේ. අද ඩේලි නිවුස් පුවත්පතත් මේ ඡායාරූපය ලෙසින්ම වාර්තා කරනවා සමීර. ඊයේ දවසේ ඒ විවෘත කිරීම කටයුතු සිද්ධ වෙච්ච ආකාරය දැන් රජය ඇයි මේ විදිහට සංවර්ධන ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්නේ කොවිඩ් අර්බුදය හමුවේ? දැන් සමීර බොහෝ දෙනෙක් දන්නවා අපි අපේ රටේ ඉන්න උදවිය ගැන හොඳින්ම දන්නවා. දැන් මේ කොරෝනාව මර්ධනය කරන අතරේදී රටේ සංවර්ධනය කරන එක මේ බොහොම අපහසු කටයුත්තක්. හැබැයි රජය ඒ කටයුත්තට උර දීලා වැඩ කටයුතු සිදු කරන කවදා හරි මේ කොරෝනා වසංගතය අවසන් වෙනවා. බොහොම ඉක්මනටම අවසන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ අවසන් වෙච්ච දවසක රටේ ජනතාව නැත්නම් විශේෂයෙන්ම විපක්ෂය අහන කාරණාවක් තමයි කෝ ආණ්ඩුව කිසි දෙයක් කරලා නැහැ නේ, සංවර්ධන වැඩ කටයුතු කරලා නැහැ නේ කියලා. හැබැයි රජය සංවර්ධන කටයුතු සිද්ධ කරනවා කොරෝනාව ASCII. අගමැතිතුමා ඊයේ දවසේ ඒ ගැන මේ විදියට කිව්වා. දේශීය නිෂ්පාදන ආර්ථිකය සවි බල ගන්නවන්න නම් අනිවාර්යයෙන්ම රටේ මාර්ගපතය දියුණු කළ යුතුයයි බලන්න. එදා දුෂ්කරලයි කියලා අත්හරලා තිබුණු ගම්මාන කීයක් නම් මේ අධිවේගී මාර්ග පද්ධතිය සමග දියුණුවා. ඒ ජනතාව අද රෝලකට යන්නේ, තමන්ගේ ගොවිතැන් භෝග අලෙවි කරන්නේ, නගරය හා සම්බන්ධ වෙන්නේ මේ අධිවේගී මාර්ග. අපි මේ සංවර්ධන වැඩ කරනකොට විරුද්ධ පක්ෂය ඇතැම් උදවිය ඒවා විවේචනය කරනවා. සමහරු කියනවා කොවිඩ් ඉවර වෙනකම් ඉන්නලු වැඩ පටන් ගන්න. පාරවල් හදන එපාලු. මෙහෙම කියන ඒවා අවංකව කරන යෝජනාද නැද්ද කියන මේ රටේ බුද්ධිමත් ජනතාව ඔබ හොඳින් දන්නවා. මිත්‍රෝනි කොවිඩ් වසංගත පාලන කරන්න අපි මේ වෙනකොට රුපියල් බිලියන 262ක් ආම්දුරෙන් වැය කළා. අපි සියලු ක්‍රියාමාර්ග ගන්න මේ රටේ ජනතාවගේ ආරක්ෂාව කරගන්න. ඔවුන්ගේ ජීවත්වල වටිනාකම දන්න නිසා අපි එන්නත් කරන්නේ අඛණ්ඩව සිදු කරනවා. ඒක අපි නතර කරන්නේ නැහැ. කොවිඩ් නිසා හැමදේම නෑ බෑ කියලා නතර කළා නම් අද ජනතාවට ඊට වඩා දුෂ්කරතා මතුවෙන විදිය
උදන්න. අපි මේ ජනතාව රැක බලා ගන්නවා. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ඔබෙනුත් අපිට අවශ්‍යයි. වසංගතයෙන් ආරක්ෂා වෙන ගමන් ඔබේ ශක්තිය රට වෙනුවෙන් නොපිරිහෙලා ලබා දෙන ලෙස අපි ඔබෙන් ඉල්ලනවා. අපිට එකතු වුණොත් කරන්න බැරි දෙයක් නැහැ. අපිට එකතුනොත් සමීර කරන්න බැරි දෙයක් නැහැ තමයි අගමැතිතුමන් කියන කාරණාව. කොරෝනා වසංගතයේ කොරෝනා යුද්ධය සාර්ථකව අවසන් කළ සංවර්ධන යුගයට අපේ ගමන් කරන්න ඕනේ. සංවර්ධනය අතින් අපේ රට ඉහළටම ගෙනියන්න ඕනේ. ඔය අතරේදී දැන් අගමැතිතුමන් නාගරික සංවර්ධන අමාත්‍යවරයා විදිහටත් වැඩ කටයුතු කරනවා. එතුමන්ගේ අමාත්‍යාංශයේ ලේකම්තුමන් ආචාර්ය එතුමන්ගේ අමාත්‍යාංශයේ ලේකම් සිරිනිමල් පෙරේරා මහත්මයා කියන කතාවක් අද ඩේලි නිවුස් පුවත්පත මේ විදිහට ලියනවා. දැන් මේ අවුරුද්දේදී සංවර්ධන වැඩ කටයුතු සිද්ධ වෙන ආකාරය පිළිබඳව ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සම්බන්ධයෙන් මේ වෙනකොට රුපියල් මේ වෙනකොට $5 බිලියන 5ක ව්‍යාපෘති ක්‍රියාත්මක බව සිරිනිමල් පෙරේරා මහත්මයා කියනවා. අද ඩේලි නිවුස් ලියනවා. ඒ කියන්නේ projects worth $5 billion in construction sector this year. මේ අවුරුද්දේදී ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සම්බන්ධ ව්‍යාපෘති වල වටිනාකම ඇමරිකා ඩොලර් බිලියන 5ක් වෙනවා කියලා එතුමන් සඳහන් කරන කාරණාව. ඉතින් මේ සංවර්ධන වැඩ කටයුතු බොහොම වේගයෙන් සිද්ධ වෙන කාල සීමාවක් කොරෝනාව හමු වුණත් ඒ කටයුතු අඛණ්ඩව සිද්ධ වෙනවා කියලා අද ඩේලි නිවුස් පුවත්පත ওই විදියට ලියනවා. ඒ අතරදී අද ඩේලි මිරර් පුවත්පත සඳහන් කරන කාරණාවකම තවත් බොහෝ කාරණා තිබෙනවා. අද ලංකාදීපය විශේෂයෙන්ම සඳහන් කරන කාරණාවකට අපි අවධානය යොමු කරන්න කැමතියි. ලංකාදීපය කියන කාරණාව දැන් මේ වෙනකොට විදේශ විනිමය නීති දැඩි කරන්න කටයුතු කරලා තියෙනවා කියලා ලංකාදීපය කියනවා. විනිමය නීති දැඩි වෙයි, විදේශ මුදල් රට යැවීම සීමා කරයි. කාලේ මාස 6යි ගැසට්ටුව පිට වෙයි කියලා ලංකාදීපය කියනවා. ශ්‍රී ලංකාවේ විදේශ මුදල් රටෙන් පිටතට ගෙන යාම සීමා කරමින් අති විශේෂ ගැසට් නිවේදනයක් රජය විසින් ඊයේ නිකුත් කරනු ලැබුවා. කොවිඩ් වසංගත තත්ත්වයේ හමුවේ රටේ මූල්‍ය ස්ථාවරතාව තහවුරු කිරීම සඳහා මාස 6ක කාලයකට රජය මෙම නියමයේ පැනවූ බව මුදල් අමාත්‍යාංශය සඳහන් කරනවා කියලා අද ලංකාදීපය ওই විදිහට සඳහන් කරලා තියෙනවා. විශේෂයෙන්ම දැන් මේ විදේශ මුදල් අපේ රටින් පිට යැවීම නතර කිරීම තමයි මේ කටයුත්තේ අරමුණ. ඒ සඳහා වන ගැසට් නිවේදනයක් නිකුත් කළ තියෙනවා කියලා අද ලංකාදීපය කියනවා. අග්‍රාමාත්‍ය සහ මුදල් අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා විසින් මේ ගැසට් නිවේදනය නිකුත් කරනු ලැබුවා. 2017 අංක 12 දරන විදේශ විනිමය පනතේ අංක 22 වගන්ති යටතේ තමයි මේ ගැසට්ටුව නිකුත් කළ තියෙන්නේ. මේ රට සිටින විදේශිකයන්ට ඒ කියන්නේ විගාමිකයන්ට සංක්‍රමණික දීමනාව යටතේ ලැබෙන අරමුදල් ඔවුන්ගේ රටවල් වලට යැවීම මෙම නියමයකින් සීමා කෙරෙනු ඇති. එසේම මෙරට සිටින විදේශිකයෙකු පවුලේ සමාජිකයෙකුගෙන් ත්‍යාග ලෙස ලබන අරමුදල් වලින් මුදල් ආපසු පිටරට යැවීමද මෙම ගැසට් නිවේදනය මකින් අත්හිටවනු ලැබ ඇත කියලා අද ලංකාදීපය ওই විදිහට සඳහන් කරනවා. ඔව් නදිත් අපි ඊළඟට අවධානය යොමු කරන්නේ රටේ දේශපාලන වේදිකාවක් ටිකක් උණුසුම් වෙලා තිබෙනවා මේ දිනවල. කොරෝනා අස්සේ දේශපාලන මාතෘකා රැසක් කරලියට එමින් තිබෙනවා. අපි මේ පිළිබඳව තොරතුරු අද දවසේදී ජාතික පුවත්පත් වාර්තා කර තිබෙන තොරතුරුත් එක්ක කතා බහ කරන්න සූදානම්. විපක්ෂ නායකවරයා සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කරන කාරණයක් දෙසටයි අපි අවධානය යොමු කරන්නේ. දිවයින වාර්තා කර තිබෙන සිරස්තලය ආණ්ඩුව සාගතයක් රටට ගේනවා කියලා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කරනවා. අකිත පෙරේරා ලියන වාර්තාව දිවයින පුවත්පතට සෞභාග්‍ය කෙසේ වෙතත් ආණ්ඩුව සාගතයක් රටට කැඳවාගෙනමින් සිටින බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පැවසිය කියලා තමයි වාර්තා වෙන්නේ. වැඩිදුරටත් සඳහන මේ විදිහට එනවා. හිතුවක්කාරී ලෙස ගනු ලැබූ පොහොර තහනම හේතුවෙන් ගොවි ජනතාව පත්ව ඇති අසරණභාවය පිළිබඳ ආණ්ඩුවට හිතක් පපුවක් නැහැ. ජාතික ආරක්ෂාව ගැන පුරසාරම් දෙඩුවද අද වන විට එය පවා ආණ්ඩුව බිඳ දමලා තියෙනවා කියලා තමයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කර තිබෙන්නේ. ඒ ප්‍රවෘත්තිය දිවයින පුවත්පතේ මුල් පිටුවේ අද වාර්තා කර තිබෙනවා. ඒ අතරේ සමගි ජන බලවේගය දැන් මේ වෙනකොට 2025 ජනාධිපතිවරණ ඉලක්ක කරගෙන දැන්ම සූදානම් වෙනවා කියලා අද ඩේලි නිවුස් පුවත්පත කියනවා. තිස්ස අත්තනායක මහත්මයා සමගි ජන බලවේගයේ ජාතික සංවිධායකතුමන් සඳහන් කරපු කාරණාවක් අද ඩේලි නිවුස් පුවත්පත මේ විදිහට ලියනවා. SJB Alliance will field common candidate for presidential election in 2025. මේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන් තිස්ස අත්තනායක මහත්මයා සඳහන් කරන කාරණාව සමගි ජන බලවේගය දැන් 2025 ජනාධිපතිවරණයට සමගි ජන බල සන්ධානය නමින් සන්ධානයක් පිහිටුවාගෙන මේ සියලු සුළු පක්ෂ එකතු කරගෙන පොදු අපේක්ෂකයෙකු
නැවත වරක් ජනාධිපතිවරණයට ගෙනෙන්නට කටයුතු කරනවා කියන කාරණාව අද ඩේලි නිවුස් පුවත්පත ওই විදිහට සඳහන් කරනවා. ඒ අතරේදී එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් විශේෂයෙන්ම සමගි ජන බලවේගයේ පිරිස් වලට ආරාධනා කරලා තියෙනවා එක්සත් ජාතික පක්ෂයේ සමගින් එකතු වෙන්න කියලා. අද ඩේලි මිරර් පුවත්පතේ ගැන මේ විදිහට ලියනවා. ඩේලි මිරර් පුවත්පත ලියන කාරණාව UNP invites කියලා තමයි වැඩිදුරටත් තොරතුරු සඳහන් කරන්නේ. මේ සජිත් මහත්මයාට ආරාධනා කරලා තියෙනවා. UNP invites Sajid to rejoin the fold. මේ එක්සත් ජාතික පක්ෂයට නැවත වරක් එකතු වෙන්න කියලා සජිත් ප්‍රේමදාස මහත්මයා ඇතුළු පිරිසට ආරාධනා කරලා තියෙනවා. We invite Mr. Premadasa to come back to his former ancestral home and join us to save the nation. රට රැකගන්න පරණ ගෙදරටම එන්න කියලා මේ සජිත් මහත්තයාට ආරාධනා කරලා තිනවා. This is a genuine invitation කියලා මේක බොහොම ඍජුව කෙලින් කරන ආරාධනයක් කියලා අද ඩේලි මිරර් පුවත්පත ওই විදිහට ලියලා තියෙනවා. ඔව් නජිත් අපිට පුළුවන්කම ලැබෙනවා එජාපේ තවත් තොරතුරු රැසක් එනවා. ඒ වගේම බැසිල් රාජපක්ෂ හිටපු අමාත්‍යවරයා පාර්ලිමේන්තු පැමිණීම පිළිබඳව තොරතුරු රැසක් පුවත්පත් වාර්තා කර තිබෙනවා. අපි ජාතික පුවත්පත්වල වාර්තා කර තිබෙන දේශපාලන කාරණා පිළිබඳව අවධානය යොමු කරමින් සිටියේ. එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් එන තොරතුරක් දිනමින පුවත්පත් අරගෙන එන්නේ එජාපේ ප්‍රතිසංවිධාන වැඩ සවිමත් කරන්න කමිටුවක් පත් කරලා තියෙනවා කියලා තමයි උන් සඳහන් කරන්නේ. එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිසංවිධාන කටයුතු ශක්තිමත්ව ඉදිරියට ගෙන යාම සඳහා අවශ්‍ය නිර්දේශ සැකසීමට 5 දෙනෙකුගෙන් සමන්විත කමිටුවක් පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා විසින් පත් කරලා තියෙනවලු. එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන, සභාපති වජිර අබේවර්ධන, මහලේකම් පාලිත රංගේ බණ්ඩාර, උපනායක අකිල විරාජ් කාර්යවසම්, උපසභාපති සාගල රත්නායක යන මහත්තුරු ඒ කමිටුවේ සමාජිකයෝ වෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙනොත් වැඩ ආරම්භ කරලා තිබෙනවා. නජිත් ඉස්සෙල්ලා අපි සඳහන් කළා සමගි ජන බලවේගයේ වැඩසටහන පිළිබඳව තිස්ස අත්තනායක ලේකම්වරයා සමගි ජන බලවේගයේ මහ ලේකම්වරයා සඳහන් කරපු කාරණයක් එක්කම. ඔව් සමීර දැන් දේශපාලන ලෝකයේ ඉස්සරහට මොනව වෙයිද කියලා හිතාගන්නවත් බෑ. බැසිල් රාජපක්ෂ මහත්මයා දැන් පාර්ලිමේන්තුවට එනවයි කියපු සැනින්ම අපි දකිනවා විශේෂම විපක්ෂ ශක්තිමත් වෙන්න උත්සාහ කරනවා. ඒ කොහොම වුණත් අපි දැක්ක කලිනුත් අපි වාර්තා කළා. දැන් සජිත් මහත්මයා එක කතාවක් කියනවා ආණ්ඩුව රටට සාගතයක් ඇති කරන්න හදනවා කියලා. ඒ අතරේදී තිස්ස අත්තනායක මහත්මයා කියනවා පොදු අපේක්ෂකෙක් 2025 ජනාධිපති වෙනට ඉදිරිපත් කරන්න සූදානම් කියලා. ඒ අතරේ එක්සත් ජාතික පක්ෂයේ පැත්තෙන් මේ පාර්ලිමේන්තු මන්ත්‍රී දුරයක් පමණක් හිමි පක්ෂයෙන් ආරාධනා කරනවා සජිත් මහත්තයාගේ පිළට එන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඔය අතරේදී චම්පික මහත්මයා කියනවා අද ඩේලි මිරර් පුවත්පත ලියන කතාවක්. එතුමන් සඳහන් කරනවා common platform against government මේ රජයට එරෙහි පොදු වේදිකාවක් හදන්න සූදානම්. ඒ වගේම එතුමන් කියනවා චම්පික රණවක says he is now ready to give leadership. දැන් එතුමා සූදානම්ලු නායකත්වයේ දෙන්න අද ඩේලි මිරර් පුවත්පතේ ගැන මේ විදිහට ලියනවා. The 43rd Brigade is involved in building a new breed of leaders who would become an alternative to the present government. මේ වත්මන් රජයට එරෙහිව 43 බලකාය දැන් මේ වෙනකොට 43 අපි දකිනවා මේ 43 කල්ලියද බලකායද කොහොමද කියන්න දන්නේ නැහැ. කොහොම වුණත් එතුමන්ලා සූදානම්ලු මේ ආණ්ඩුවට එරෙහිව කටයුතු කරන්න, ඒ අවශ්‍ය කටයුතු සිද්ධ කරන්න නායකත්වය දෙන්න පාටලී මහත්මයා සූදානම් කියලා විපක්ෂයේ පැත්තේ ඉඳගෙන කියනවා. දැන් එක්සත් ජාතික පක්ෂයේ එක කතාවක් කියනවා, සමගි ජන බලවේගයේ තව කතාවක් කියන. ඒ අතරදී පාටලී මහත්මයා තවත් කතාවක් කියනවා. අද ඩේලි මිරර් ඒ ගැන ওই විදිහට ලියනවා. ඔය අතරේ තමයි නජිත් බැසිල් රාජපක්ෂ හිටපු අමාත්‍යවරයාගේ පැමිණීම පාර්ලිමේන්තුවට සිදුවන්නට යන්නේ. දැන් ওই විදිහට කාරණා සිදුවද්දී නජිත් දැන් තිස්ස අත්තනායක මහතා සඳහන් කළ කාරණාවත් එක්ක සජිත් ප්‍රේමදාස මහතාට එක වතාවයිද ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙන්න අවස්ථාව හිමි වුණේ කියන ප්‍රශ්නාර්ථයක් එනවා. පොදු අපේක්ෂකෙක් සමගි ජන බලවේගයෙන් ඉදිරිපත් කරනවා කිව්වහම ඒ එක්සත් ජාතික පක්ෂයේ නෙමෙයි නම් එම නැත්නම් සමගි ජන බලවේගයේ වර්තමාන නායකයා සජිත් ප්‍රේමදාස මහත්තයාත් නෙමෙයි නම් පොදු අපේක්ෂකයෙක් අලුතින් එනවා නම් ඒ කවුද කියන ප්‍රශ්නාර්ථයත් එක්කම සජිත් ප්‍රේමදාස මහතාට ජනාධිපති ධූරයට නැවත වතාවක් ඉදිරිපත් වෙන්න බැරි වෙයිද? මේ ප්‍රශ්නාර්ථයත් එක්ක තමයි දැන් මේ කතාව වෙන්නේ. බැසිල්ගේ සංවිධාන ශක්තියට සමකල හැකි කිසිවෙක් විපක්ෂයේ නැහැ කියලා කියනවා ශ්‍රී ලංකා පොදු ජන ඉංජිනේරු පෙරමුණේ සභාපතිතුමා කියන කතාව මේ විදිහට වාර්තා කරනවා දිනමින මුල් පිටුවේ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික සංවිධායක බැසිල් රාජපක්ෂ මහතා සතු සංවිධාන ශක්තියට සමකල හැකි කිසිවෙකු විපක්ෂය තුල නැතයි ශ්‍රී ලංකා පොදු ජන ඉංජිනේරු පෙරමුණේ සභාපති සහ ලංකා විදුලි බල මණ්ඩලයේ සභාපති ඉංජිනේරු විජිත හේරත් මහතා ප්‍රකාශ කර තිබෙනවා. ජව සම්පන්න සංවිධාන ශක්තියක් බැසිල් රාජපක්ෂ මහතා තුල ඇතැයි පෙන්වා දෙන මේ මහතා එයින් 4න් එකක ප්‍රමාණයක් හෝ විපක්ෂයේ කිසිවෙකු තුල නොමැති බවද මේ ශක්තිය නිසාම ඇතමුන් බැසිල් රාජපක්ෂ මහතාට
පහර ගහන බවත් ඔවුන් සඳහන් කර තිබෙනවා. බැසිල් රාජපක්ෂ මහත්මයා තුළ තිබෙන සංවිධාන ශක්තිය පිළිබඳව තමයි ඔවුන් වාර්තා කරන්නේ. දේශපාලන වේදිකාවෙත් දේශපාලන නියෝජිතයෝ මහජන නියෝජිතයෝ රැසක් බැසිල් රාජපක්ෂ මහතාගේ පැමිණීම පිළිබඳව අගය කරනවා වගේම විපක්ෂයේ බොහෝ පිරිසක් සඳහන් කරේ බැසිල් රාජපක්ෂ මහත්මයා පාර්ලිමේන්තුවට ආවයි කියලා වෙනසක් වෙන්නේ නැහැ කියන කාරණේ ඔවුන් සඳහන් කරද්දී බැසිල් රාජපක්ෂ මහතා පසුගිය කාලවකවානුවේදී පසුගිය ආණ්ඩු සමයේදී 7% ආර්ථික වර්ධන වේගයක් කරා රට ගෙන යන්නට හැකියාව ලැබුණේ බැසිල් රාජපක්ෂ මහත්මයා තුළ තිබුණු සංවිධාන ශක්තියත් ඒ වගේම ආර්ථිකය කළමනාකරණය කර ගැනීමට ඔහුට තිබුණු හැකියාවත් එක්ක කියලා තමයි ආණ්ඩුවේ නියෝජිතයෝ ඒ පිළිබඳව තොරතුරු වාර්තා කළේ. අද ඩේලි නිවුස් පුවත්පතත් ඔය කතාව කියනවා පොදු ජන ඉංජිනේරු සංවිධානයේ සංගමේ සඳහන් කරපු කාරණාවක් none can match Basil Rajapaksa's skills. මේ බැසිල් රාජපක්ෂ මහත්මයාගේ හැකියාවන් දක්ෂතාවන්ට සම කරන්න කිසිවෙකුත් නැහැ කියන කාරණාව ඔවුනුත් ඒ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ අතරේදී දිනමින පුවත්පත කියනවා සමීර අද දවසේ තවත් කතාවක්. ඒ තමයි එක්සත් ජාතික පක්ෂයේ බලය හිමි පළාත් පාලන ආයතනික බලය පොදු ජන පෙරමුණට හිමි වෙලා කියලා. ඔව් නජිත් ඒ කතාව මේ විදිහට තමයි වාර්තා කර තිබෙන්නේ. එජාප බලය හිමි කොළොන්නාවේ වසර 64කට පස්සේ පෙරලියක් වෙලා තියෙනවා කියලා තමයි තොරතුරු එන්නේ. පොහොට්ටුවෙන් ගෙන විශ්වාස භංගය සම්මත කරගෙන තිබෙනවා. කොළොන්නා වාසනය පිළිබඳව පසුගිය දිනවල කතා බහටත් ලක් වුණා. ඒත් එක්කම දැන් මේ කාරණේ එන්නේ ආසන සංවිධායකවරයා අජිත් සුබසිංහ මහත්මයා මාධ්‍ය සාකච්ඡාවක ඊයේ දවසේ කැඳවලා තිබුණා මේ පිළිබඳව වාර්තා කරන්න. මේ තොරතුරු ආවේ මේ විදිහට එක්සත් ජාතික පක්ෂයේ മന്ത്രിවරුන් කීප දෙනෙකුගේ අතින් සිදු මහා පරිමාණ වංචාවක් සම්බන්ධයෙන් තමයි විශ්වාස භංගයක් අරගෙන ඇවිල්ලා තිබුණේ. ඒ අවස්ථාවේදී ඊයේ විශ්වාස භංග යෝජනාව සභාවට ගත් අවස්ථාවේදී එක්සත් ජාතික පක්ෂයේ മന്ത്രിවරු කීප දෙනෙකුත් ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණේ മന്ത്രിවරයෙකුත් සහාය පළ කරලා විශ්වාස භංග යෝජනාව ජයග්‍රහණය කරගෙන තිබෙනවා. දැන් මේකෙන් පස්සේ මොකද්ද වෙන්නේ කියන කාරණේ පිළිබඳව තොරතුරු සඳහන් කළා ඊයේ දවසේදී මාධ්‍ය සාකච්ඡාවක් ඇඳවලා කොළොන්නාව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සංවිධායකවරයා අජිත් සුබසිංහ මහත්මයා. ඒ අනුව ඔහු සඳහන් කරේ මේ පිළිබඳව දැන් වාර්තා කරලා තිබෙනවා. ඒ අනුව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මහලේකම්වරයාට මේ පිළිබඳව වාර්තා කරලා තිබෙනවා සාගර කාර්යවසම් මහත්මයාට. ඒ අනුව ඉදිරි පියවර වුන් ගැනීමට සූදානම්. මේ බල පෙරලියක් සිදු වෙයිද එහෙම නැත්නම් කොළොන්නාවේ මේ වංචාවට සම්පූර්ණයෙන්ම දැන් පාලක පක්ෂයේ ඉන්න කොළොන්නාව නගර සභාවේ සභාපතිවරයා වග කියන්න ඕන කියලා තමයි පොහොට්ටුවේ එහෙම නැත්නම් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ආසන සංවිධායකවරයා තොරතුරු වාර්තා කළේ නජිතියේ. ඒ අතරේ සමීර ලංකාදීපේ කියන තවත් කතාවක් ඒ තමයි මිහින්තලේ උපසභාපතිගේ පොහොට්ටු සමාජිකත්වයත් හිටුවයි. ඊයේ දවසේ අපි දැක්කා මේ පිළිබඳව මේ බාලවයස්කාර දැරීක ලිංගික අපයෝජනයට ලක් කළා කියලා සැකපිටත් තරංගුවට ගෙන සිටින මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ උපසභාපති ලලිත් එදිරිසිංහ මහත්මයාගේ පක්ෂ සමාජිකත්වයත් හිටවන්න ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කටයුතු කළා කියලා සඳහන් වෙනවා. වැරද්ද කොහෙදි කළත් වැරද්දම තමයි කිසිදු සමාවක් ලබා දෙන්නේ නැහැ. ඒ නිසා පක්ෂ සමාජිකත්වය අහෝසි කළා කියලා සඳහන් වෙනවා. ඔය අතරේ දිවයින කියනවා මේ රංජන් මහත්තයට ජනාධිපති සමාව දෙන්න ඕනේ කියන කාරණාව. ඔව් දිවයින වාර්තා කරනවා මේ කතාව ජනාධිපති සමාව පිළිබඳව පසුගිය දින වලත් කතා බහට ලක් වුණා. ප්‍රධාන වශයෙන්ම දැන් රංජන්ටත් ජනාධිපති සමාව දෙන්න කියලා ඉල්ලීමක් කරන්න හිටපු කතානායකවරයා කරු ජයසූරිය මහතා ඉල්ලන්නේ ඉල්ලීම තමයි ඇතමුන්ට ජනාධිපතිව සමාව දුන්නාසේම සම්මානයට පාත්‍ර වූ ප්‍රවීණ රංගන වේදිකයෙකු සහ සිනමා අධ්‍යක්ෂකවරයෙකු නිෂ්පාදකවරයෙකු වෙන්ම මහජන නියෝජිතයෙකු ලෙසද කටයුතු කරන රංජන් රාමනායක මහතාටද ජනාධිපති සමාවක් ලබා දී ඔහුට දී ඇති දඬුවම ලිහිල් කිරීමට ක්‍රියා කරන්න කියලා හිටපු කතානායක සාධාරණ සමාජයක් සඳහා වූ ජාතික ව්‍යාපාරයේ සභාපති දේශබන්දු කරු ජයසූරිය මහතා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගෙන් ඉල්ලීමක් කර තිබෙනවා කියලා තමයි දිවයින ඒ ප්‍රවෘත්තිය වාර්තා කරන්නේ. හොඳයි සමීර, ඒ තොරතුරුත් එක්කම අපි සූදානම් අද දවසේ කාටුන් බලන්න. අපි තෝරගන්නවා අද දාස හපුපලානගේ ලංකාදීපේට අඳින සුවාරිස් කාටුනේ. මේ බලන්න ඔබට හඳුන ගන්න පුළුවන්ද මේ කිඹුලෙක් වගේ ඉන්නේ කවුද කියලා. එතුමා කියනවා මැති ඇමතිවරු රබර් මුද්‍රා වෙලා කියලා. මේ කවුද? මේ දයාසිරි මහත්තයා තමයි පහුගිය දවසක මේ වගේ කතාවක් කිව්වේ. මැති ඇමතිවරු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු රබර් මුද්‍රා වෙලා කියලා. එතුමා අර කිඹුල් කඳුළු හෙලනා වගේ පේන්නේ සුවාරිස් පැත්තක ඉඳන් බලන් ඉන්නවා. සුවාරිස්ගේ අතේ තියෙන මල්ලත් හොඳට මේරිලා. මේ සාමාන්‍ය ජනතාව මේ දවස්වල ඉතින් ටිකක් බඩු මිලත් වැඩි. මේ මල්ලත් තිරිලා කොහොම වුණත් ඇමතිතුමා කිඹුල් කඳුළු හෙල කියනවා මැති ඇමතිවරු රබර් මුද්‍රා වෙලා කියලා. අපි යනවා ඊළඟට ලංකාදීප ගෙනෙන තලන් අඳින කාටුනේ එතුමා කාටුනේ දෙසටයි අපි අවධානය යොමු කරන්නේ. මේ දේශපාලකතුමෙකුයි සාමාන්‍ය කෙනෙකුයි කතා බහ කරමින් ඉන්නවා. බලන්න පොඩ්ඩක් මොනවද මේ කියන්නේ කියලා. බලන්නකෝස මුළු පවුලේ 5 දෙනාම එකතු වෙලා හොරකමේ ගිහින් කියලා කියනවා. එහෙම තමයි බං. තනියම කරනවට වඩා ගෙදර හැමෝම එකතු වෙලා හවුලේ කරනකොට තමයි හොඳට හම්බ කරන්න පුළුවන්. දේශපාලනේ වුණත් එච්චරයි කියලා කියනවා.
ලංකාදීප පුවත්පතේ පංකජ රොවින්දගේ සරදම් කාටුනේ අපි තෝරගන්නේ බලන්න මේ දේශපාලකතුමයි සරදමුයි කතාවක්. හෙද වර්ජනේ වැරදි කියලා GMO එක කියනවා. හෙද වර්ජනේ වැරදි කියලා GMO එක කියනවා. එතකොට සෑර් GMO එක කරන වර්ජන එතකොට සෑර් GMO එක කරන වර්ජන දැන් මේ පිටායට වර්ජනය කරන්න තමයි හොඳ නැත්තේ. හැබැයි GMO එක වර්ජන කළොත් ඉතින් කාට කියන්නද? මේ ශ්‍රී සමයන් කාටුන් එක දිවෙන පත්‍රයට අඳින්නේ චමෝත් පද්මශ්‍රීගේ ශ්‍රී සමයන් කාටුන් එකට අපි අවධානය යොමු කරන්නේ. වැඩබැරි ඇමතිලා කැබිනට්ටුවෙන් නිවතටලු. ඒ අයට රාජ්‍ය හා නියෝජ්‍ය ඇමති ධූර දෙනවලු. එතකොට ඒ ලැබෙන ඇමති ධූරවල කරන්න වැඩක් නැද්ද කියලා අහනවා. ඒ කියන්නේ රාජ්‍ය ඇමති ධූරයි නියෝජ්‍ය ඇමති ධූරයි වැඩකට නැති ඒවාද කියලා තමයි මේ අහන්නේ. මේ දිනමෙන පුවත්පතේ අංචනගේ කාටුනේ බලමු දෙන්නේ කතාවක්. මේ දෙන්න කතාව වෙන්නේ මොනවා ගැනද? ආණ්ඩුව ගැන. ආණ්ඩුව අසාර්ථකයි කියලා සජිත් කියනවා. ආණ්ඩුව අසාර්ථකයි කියලා සජිත් කියනවා. එහෙනම් බං විපක්ෂය සාර්ථක වෙන්න එපැයි. එහෙනම් ඉතින් විපක්ෂය සාර්ථක වෙන්න එපැයි. අසාර්ථකයි කියලා කිව්වට ඉතින් විපක්ෂය සාර්ථකද? ඊළඟට අපි යන්නේ ලංකාදීප පුවත්පතේ කාටුන් එකට දාසාදින කාටුන් එක. නජිත් මේකේ බලන්න ටිකක් මලු 4ක් තියෙනවා. 110 ඉඳන් 111 112 113 දක්වා. අනිත් පැත්තෙන් ඉන්න කෙනා ඔබ හඳුනනවා බැසිල් රාජපක්ෂ මහත්මයා වගේ කෙනෙක් බලාගෙන ඉන්නවා. 110 මල්ල තියෙනවා. මුලින්ම නජිත් අපි දැක්කා 110 දෙනෙක් අත්සන් කරලා ලිපියක් එනවා. ඊට පස්සේ ඒක 113 දක්වාම වර්ධනය වුණා. මේ මලු කඩේ යන නිකම් මලු වගේ තමයි පේන්නේ. 113 දෙනෙක් ඉන්න බව තමයි පේන්නේ. බැසිල් රාජපක්ෂ මහත්මයාත් බලාගෙන ඉන්නවා වගේ තමයි පේන්නේ. මොකද වෙන්නේ කියලා. මේ දිවයින පුවත්පතේ ජයරත්න වික්‍රමසිංහගේ ෆේක් බුක් කාටුනේ බලන්න දෙන්නේ කතාවක්. මේ දෙන්න කතාව වෙන්නේ පෝර ගැන. පෝර ප්‍රශ්නේ විසඳන්න පුළුවන් බැසිල්ටයි කියන්නේ. පෝර ප්‍රශ්නේ විසඳන්න පුළුවන් බැසිල්ටයි කියන්නේ. එයා වයිමගේ අයියා වෙන්නේ නැති. පහුගිය දවස්වල බන්දුල ඇමතුමා වයිමා ගැන කියපු හින්දාම වයිමටවත් විසඳන්න බැරි දේවල් වයිමගේ අයියා ඇවිල්ලා විසඳයිද? කොහොම වුණත් අද මේ විදියට ලියන්නේ එයා වයිමගේ අයියා වෙන්නේ නැති කියලා තමයි කියන්නේ. අපි ඊළඟ කාටුන් එක ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපත දිනමෙන පුවත්පත රඳින කාටුන් එක. මේ දෙන්නත් කතා වෙන්නේ සමෘද්ධිය ගැන කතාවක් යනවා අපි බලමු. උඹලට සමෘද්ධිය දෙන්න අරන් අවුරුදු 27ක් වෙනවලු බං. වැඩේ කියන්නේ සර් අවුරුදු 27ටම සමෘද්ධියෙන් ගොඩ ගිය එකෙක් හොයාගන්න නෑනේ. සමෘද්ධියෙන් ගොඩ ගිය එකෙක් හොයාගන්න ඉන්නවද කියලා අහන්නේ නැදී. අපි අද කාටුන් අවසන් කරන්න තෝරගමු සමීර ඔකයි තත්ත්වේ කවිය. අද දවසේ ඔකයි තත්ත්වේ කවිය දිවයින පුවත්පතට ලියන අපිට බලන්න පුළුවන්. ගැටලුව කියා දුක් කඳුලැලි සලාලා උද්ඝෝෂණ කළත් ගොවියෝ රවාලා. ඊළඟ ඡන්දේ අස්වනු ටික පතාලා බැසිල් පොහොර ටික අරගෙන තියාලා. ගැටලුව කියා දුක් කඳුලැලි සලාලා උද්ඝෝෂණ කළත් ගොවියෝ රවාලා. ඊළඟ ඡන්දේ අස්වනු ටික පතාලා බැසිල් පොහොර ටික අරගෙන තියාලා කියලා අනුරාධ ඔය විදිහට ඔකයි තත්ත්වේ කවිය ලියලා තියෙනවා. ඔකයි තත්ත්වේ කවියත් එක්කම අපි අදට සූදානම් වෙන්නේ ඔබේ නිවසින් සමුගන්න මේ සතියේ පොහොර ගැන, ඒ වගේම කොරෝනා ඉන්නත් ගැන, ඒ වගේම පක්ෂ විපක්ෂ අදහස් ගැන අපි කතා කළා. විපක්ෂයේ දේශපාලනය පිළිබඳව වැඩි අවධානයක් යොමු වෙන කාල සීමාවක් බවට පත් වෙයි. ඉතින් හෙට දවසෙත් අපි ඔබ මුණ ගැහෙන්න සූදානම්. ඔව් නජිත් එහෙමනම් අපි අද දවසේ සමුගන්නවා සතියග පත්තර මේන්තුව තුලින් ඔබට ප්‍රාර්ථනා කරන්නේ නිරෝගීමත් හෙට දවසක්.